ඇයි තමුන් මෙයාව මැරුවේ? මොකද්ද සල්ලි බෑ? කොහෙද දාලා? කො අනිත් ඒවා? ඒ සෝට් අවුට් කරගන්න බැරි වෙච්ච ෆයිල්. මේ යකෝ මරලා. මේ ස්නේහ තමුසේ මූට වෙඩි තිබ්බේ. තමුසේලගේ ජීවිත මේ තත්ත්වයට ගේන්න සෑහෙන්න උදව් කරපු මිනිහෙක්. ආ පොඩි උදව්වක් කරනවා කොහොමද ඔය හැසිරෙන්නේ? ඈ තමුසේලගේ මහ ලොකු වාමාංශික දේශපාලනේ තමුසේලාට උගන්නලා තියෙන්නේ තමන්ගේ සගය වැටුනම උඩින් පැනලා යන්නද? එහෙමද මහ ලොකු කාල් මාක්ස් කියලා තියෙන්නේ? කරුණාකරලා සර්. මං කියලා තියෙනවා මගේ දේශපාලනය මේකට ගහව ගන්න එපා කියලා. ගැහැණුන්ව සත පහකට විශ්වාස කරන්න බෑ කියන එක හරියට. ඇයි දැන් මම දැන් කරවලුත් නැගගෙන හිටියේ. තමුසේ නෙවෙයි අර ගෑණි. අර ගෑණි සභාපතියත් එක්ක එකතු වෙලා සෙනවිරත්නව මරලා. මරලා? සෙනවිරත්නව? පහත් යන ඊයේ දැක්කද? අනේ නෑ හාමුදුරුවෝ. නෑ මිනිහ දැක්කේ නෑ. ඔයාට ඉතුරු වෙලා තියෙන මේ ටික වෙලාවෙදිත් ඔයා ඔය විදිහට නම් හිතන් හිතාගෙන ඉන්නේ. කෝප් එකේදී ඔයාට මීට වඩා අමාරු වෙයි සෙනවිරත්න. තමුසේ මාව කෑවා සෙනවිරත්න. අනේ සර්, අනේ සර් ඒක මිස්ටේක් එකක් සර්. සර් නෑ සර් මම කිව්වා නෑ, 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 නෑ. ඔයගේ ස්විමින් ක්ලාස් එක ඉවරයි කියලා ටීචර් මට කෝල් කරා මං නෑ නෑ නෑ. නෑ! ඒක මිස්ටේක් එකක් නෙමෙයි.